ආපෝ. අවුලක් නෑ අවුලක් නෑ, ගහමු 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 ගහමු. නෑ නැත්නම් එච්චර ගති නෑ. මේ මැච් ඕක එක පොඩ්ඩක් අමාරුයි. කැම්ප් කරන වැඩි ඔය පේන්නේ නැද්ද? ඔය බලන් ඔය බලන්. ඔය බිල්ඩින් උඩ. ඕක වැඩි තියෙන ඔව්. ඔය බෝම්බේ බැරි වෙලාවත් මිනිහෙක් ඉන්නවා නම් හෙලිකොප්ටර් එකෙන් පාස් කරන්න බෑ මලාට. මේ තාම ලෝඩ් වෙලා නෑ. උඹලා පාස් ලෝඩ් එකක් තියලා ඇති නේද? ආ දැන් තාම ලෝඩ් වෙනවා මචං. ඒ Battlefield 4 එකේ මචං එහෙම තමයි. ඔව් අපේ හાર્ඩ් එක RPM අවුල් නේ. එහෙම කියන්න බෑනේ බං. ඉතින් මගේ ගාව තියෙන්න බෑ. හරි හරි ආපහු ලයිට් ටැංක් එකක් හම්බුණා. උඹ කියන්නේ මගේ මචං මේ හાર્ඩ් ඩ්‍රයිව් හිටන් මචං SSD නේ මචං. අම්මට සික සිරාවට නැත්තම් ඒත් වෙලා යනවද? ඒකනේ ඉතින් මං කියන්නේ ඉතින් ඒක හිතාගන්නකෝ ඒක Battlefield 4 එකේ වරද්ද නැත්තම් මේ කොහමද මං අම්මට අයියා අන්න උන් අරගෙන යනවා. උන් එනකන්වත් ඉන්නේ නෑ බං අපි. හරි නෝ. සිරාව පල්ල බිම ඉන්නේ බිම ඉන්නේ බිම. පුළුවන් නම් පැනා මෙතනින්. ආ හරි හරි. හරි බෝම්බ වැටුණා. ඉඳන් මං පනිනවා. Achtung, die neue Bombe wurde geortet. අම්මට උන්ගේ හෙලිකොප්ටරේ ඉන්නවා ඉතින්. අම්මට සිරි නැග්ගනේ. අල්ල ගන්න බැරි වුණා. මං ගාපු එක ඌ පිපුරුණා වගේ ඇදිලා. එළ මලිත අපේ මල්ලි දෙනවනේ යකෝ ඌට නන්නත්තාරේට. Schnappt euch die Bombe, sie wurde fallen gelassen. මං ගාපු එක මට කිල් එක ආවේ නෑ අර ඌ ගිහිල්ලා මේ බිල්ඩින් එක හැප්පුණා. ඌට නැග ගන්න බැරි වුණා. අයියේ කවර් කරන්න මූ මේ ප්ලාන්ට් කරන්න මේ යන්නේ මට පේන්නේ. ආ ඉන්න ඉන්න. අයියේ ඉස්සරහින් එනවා. එල්ලගිරි අන්න එහෙම පලන්න ඔතන උඩ ඉන්නවා. හරි. උඩ දැන් ඌ පැරෂූට් උඩින් බැස්සද? ඔව් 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 පැරෂූට් එකෙන් බැස්සා. උඩ ඉන්න මල්ල. හරි මූ ප්ලාන්ට් කරා අයියේ. යේ එතන මිස් බැස්සා වුණා එකෙක් හැබැයි පැනගත්තා උඩ එනවා උඩ එනවා උඩ එනවා ඔතන පඩිපෙලේ පඩිපෙලේ පඩිපෙලේ. මට සිරි යකෝ මේ. එල්ලගිරි ඈ. මූ හෙලිකොප්ටර් එකේ ගෙලින්ම නග දාපු තැන. යකෝ මං ආයෙත් මං ඒකට පිපුරුණා. රෙස්ටොරන්ට් තුන ගෲප් එක ආ එතන තුනයි යකෝ මට එන්න තියෙන්නේ. හතර දෙනා කියලා කියනවා ඉතින්. ඔය අර කියපු එක වෙලාවට කිව්වා අයියේ ඈ උඩට එනවා කියලා උඩ මට තියාගන්න වෙන්නේ නෑ නැත්තම් මලාට. පට්ට. ඊ ඌ දැන් කොහෙද කොහෙද ඈත යන්නේ ඈත යන්න එපා. නෑ නෑ ඌ මට බේඩ් එක තියෙනවා බං ඌ මට පිටිපස්සෙන් යන්න කිව්වා මං ඒකයි වටේ B එකේ B එකේ BTR එක තියෙන්නේ B එකේ. ඔව් ඔව් මං ඒකයි වටේ ගැන අන්න ඌත් දැන් ඔයා යන පාරෙන්ම යනවා. ඌට මං පොඩි ජෝක් එකක් දෙනවා. කෝ හෙලිකොප්ටරේ? මං බෝම්බේ මං බෝම්බේට ගස් බෝම්බේ නැති. ඔව් මං හිතුවා සමසකුව මේක කරලත් ඇවිල්ලා නේ. Wir haben die neue Bombe lokalisiert. ආ බෝම්බේ ආවා අයියේ. Okay, wir haben die Bombe. බෝම්බේ මං ගාව අයියේ මට කවර් එක ඕන. හරි හරි මේ බිමට ආවොත් උඹට දෙනවා කවර් එක. ලැගි වෙනවා. බිමට එනවා. ආ එකක් ගහනවා බං ගහනවා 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 වැදුනා වැදුනා වැදුනා. සෝල්ජර් අයියේ මම ඔබ පිටිපස්සේ මට කවර් එක ඕන. කවර් එක BTR එකක් තියෙනවා අයියේ පාලම උඩ. ඔව් මට වැදුනා බං. අම්මා ඌ මට ගහනවා. කවර් එකක් කවර් එකක් මං බලන්න උඩ ගන්න. කවර් නෑ අයියේ වැදුනා වැදුනා. ඔය පොඩ්ඩක් තියෙන පිටිපස්සේ බලන්න. BTR එකට නම් ගහන්න වෙනවා කට්ටිය. සෝල්ජර් අයියේ මම අරන් එන්නද අරක ජැවලින් එක? ඔව් හරි. එල්ල බෝම්බ එක ගාවට දුවගෙන ගියා ඒක මං දුන්නා. එල්ල කිරි. ඔන්න අයියේ ජැවලින් එක අරන් ඇවිත් තියෙන්නේ අරුව ලොක් කරා. පොඩ්ඩයි. හරි එකයි. ඔව් අප්පා මොකට ගැහුවා බං මං මෝඩ විදියට ඒක ඇල්ලුවේ. ෂිට් ෂිට් ෂිට්. අම්මට උඩ මට ඉන්ෆන්ට්‍රි කාරයෙක් ගැහුවානේ. හැබැයි ඌ ගති ප්ලේස් එක මචං ඉන්නේ නේ. ඔව් ඈ ඌ මං චොරම් ප්ලේස් එක තමයි ඉන්නේ. මයික් එක මරාගෙන මරනවා බං. පොඩ්ඩයි අර මගේ රේඩියෝ එකකුත් මේව කරලා තියෙන්නේ උඹලා එතන ස්පෝන් වෙලා. ආ හරි හරි මගේ එක තියෙනවා. මං දෙන්නම් දැන් ඌට ගිහින්. ඒ උන් බෝම්බේ අරගත්තා. හරි හරි ඔහොම ඉතින් මං හැංගිලා ඔය පැත්තේ මේ බලා ඉන්න බලන් මං උඩට ගිහිල්ලා ගහන පාගන උඩට ගිහිල්ලා. බෝම්බ එක අරගෙන ආපු එකට මං ගැහුවා මං ගැහුවා මං ගැහුවා. අයියා අරගෙන මං නැගහන් මං හෙලිකොප්ටරේ ඉන්නේ. අප්පා මට ගැහුවා අයියෝ ෂිට් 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 ෂිට්. මොකෙන්ද ගැහුවේ බේජ අරගෙනද? නෑ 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 එතන ඉන්ෆන්ට්‍රි එකෙක් ආවේ මං මං අරුව ගාවට ටක් ගාලා බෝම්බ ගාවට දුවගෙන යනකොට ඌත් එක්ක තුන් දෙනෙක් තව දුවනවා ඈ සුප්පා කවර් එක දීපන් එතනට. හරි බෝම්බේ ගත්තා. එල්ල කිරි පුතාලා ඔය තියෙන්නේ ලස්සනට වැඩේ. අපේ අන්න දුන්නා ෆෝන් එකට. මේ ආ එල්ල කිරි. අරුට වාහනේ අප්පා අරුට කිත ෆයින් ඉඩ නෑ. මං එද්දි. ඌ කමක් නෑ. බෝම්බේ අරන් යනවා අයියේ. ඕල්ලා පැත්තට බෑ පැන්න මේ එකෙක් ඈ. සෝල්ජර් SF අයියේ. බැන්ද මේ බැන්දලු මේ සුපුන් උඹේ පැත්ත ඔය යට එකෙක් ඇති මේ මේ ඌට මං එනකොට අවුට ගහනවා දැක්කද අරු මගේ දිහා හැරිලා පැන්න මේ පාලෙන් Die බිමට. Bombe wurde fallen gelassen. Holt sie euch! මේ බෝම්බේ වැටුණා අයියේ. උන්ගේ ගාවමයි තියෙන්නේ. හරි හරි. Die Bombe ආ ist නෑ නෑ. abgeschützt. ආ පිටිපස්සේ උඩ උඩ කන්ද උඩ කන්ද උඩ. වැදුනා අයියේ මට. කන්ද වැදුනා නේ සෝරි බං මේ මට හරියට ගහගන්න බැරි වුණා. අවුලක් නෑ අවුලක් නෑ අවුලක් නෑ. දෙන්නෙක් මරාගත්තා. පුළුවන් නම් මයි ගාව ස්පෝන් එක. එළ. මං ඉන්නේ එතන ගාවනේ. මං යනවා අයියේ කවර්. හරි හරි. Die Bombe ist jetzt scharf. අන්න සෙට් කරා. අම්මට අර පැරෂූට් එක පැරෂූට් එක පැරෂූට් එක එනවා. පැරෂූට් වලින් බැස්සනේ අපෝ. ඔව් බං ඌ නිකන් මාර විදියට බැස්සා. Die Bombe wurde එල්ල කිරි. එල්ල කිරි එල්ල කිරි බයපල්ලා දැන් පැරෂූට් එකෙන් ඕන දෙයක් කරපල්ලා. ඔව් නේ. පැරෂූට් වලින් බැහැලා ප්ලේන් වලින් බැස්සොත් අද මොකද වෙන්නේ? ඔක්කොටම වැදිලා. Bereithalten. Unsere Späher suchen බෝම්බේ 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 SF අයියේ ඊළඟ බෝම්බේ. ඔව් දැන් තමයි ගේම යන්නේ ඈ. මාව හිර වෙලා බං. මලා. ඕක දාලා වරෙන් නේද? මේ උන්ගේ හෙලිකොප්ටරෙත් ඇවිල්ලා බෑවා. උන් දැන් රෙඩි වෙන්න යන්නේ අලුත් එක ගන්න. දෙන්න එපා. 大家小心，敌军轻型装甲车。 කන්ද උඩින් මේ එන්න පාලම උඩින් ආපහු මේ ජවලින් මේ මේ බීටීආර් එක දානවා. මං ඌ අල්ලනවා මේ සුප්පා ගහපන් ඌට. ජවලින් එකෙන් ගහපන්. වැදුනා අයියේ උඩ ඉඳලා එකෙක් ගැහුවා. Es wurde eine neue Bombe gefunden. අන්න බෝම්බේ දැම්මා අලුත් බෝම්බේ දැම්මා. 我看到了，我看到了，是直升飞机。 Wir haben jetzt die Bombe. හරි හරි බෝම්බේ ගත්තා අයියලා. බෝම්බේ මේ සුප්පා උඹට පුළුවන් නම් මේ හෙලිකොප්ටර් එකට ගහපන් මං ඌ අල්ලලා තියෙන්නේ. එළකිරි එළකිරි තප්පරයක් දෙන්න අයියේ. ආ අයියෝ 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 ගියා ගියා ගියා. Shit shit. My 我 black 看到 ass 了敌军 bitch. 直升机。 ඌ ගියා බං. මං ඉන්නේ උන්ගේ පැත්තේ ඉන්නේ මේ මං පොඩ්ඩක් ඉස්සරහට ආවම මචං මේ එතකොට මට කවර් එක දෙන්න පුළුවන්. අම්මට මට ඒකෙන් හෙලිකොප්ටර් කාරයා ගහනවා අයියේ. හෙලිකොප්ටරේ ගන්න යන්නේ. අම්මා අම්මා උස්සන්න යන්නේ හෙලිකොප්ටරේ. අම්මට අවුලු අයියේ හෙලිකොප්ටරේ නගින්න යන්නේ යන්න දෙන්න එපා. නැග්ග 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 මොන හරි කරපල්ලා. Fuck. මට ඔහෙට එන්න බැරුව ඉන්නේ. දෙන්න එපා අයියේ බස්සන්න නම් දෙන්න එපා. ඔන්න එහෙනම් මං එනවා ඈ. Die Bombe ist ungeschützt. Holt sie euch. එල්ල එල්ල එල්ල. දුන්නා. අයියා ආපහු අරන් යනවා. Westlich deiner aktuellen Position ist ein feindlicher Helikopter. Die Bombe wurde හරියට fallen හරි මං gelassen. මැරුවා. Holt sie euch. එළකිරි. තව එක්ක ඉන්නවා තව ඉන්නවා තව ඉන්නවා. තව උඩ ඉන්නේ. මං පල්ලෙහාට. උගේ හෙලිකොප්ටරේ ආපහු එනවා. අඩෝ මම ඌව ගහන්නට මචං ෂෝට් කට් එකකින් දාලා ගිහිල්ලා මැරුවා මට මාර සතුටුයි ඈ. සෝල්ජර් අයියේ මං ඔයාගේ පැත්තට කාගෙන එනවා. වර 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 වර. අම්මා මට තියෙනවා. සෝල්ජර් අයියේ මගේ පැත්ත බලන්න. පොඩ්ඩයි ඉඳ පොඩ්ඩයි ඉඳ. මම කන්ද උඩට පොඩ්ඩක් යනවා. එතකොට මට ස්නයිපර් එක පොඩ්ඩක්. මං එනවා. වර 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 සුප්පා වර. අයියෝ මට වැදුනා අයියේ. වැදුනා. ෂි වැදුනා වැදුනා උන් අරන් යනවා ඉක්මනට. කොතනද උන් ඉන්නේ? දෙන්නෙක් ඉන්නේ. උන් අයියේ බොක්කක් මැද්දේ ඉන්නේ බිල්ඩින් දෙක. ෂිට් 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 ෂිට්. මට වෙන තැනක ඉඳලා දුන්නා නේ. අයියේ BTR එකක් තියෙනවා අරන් වරෙන් සෝ SF අයියේ. හරි හරි පොඩ්ඩක් හිටන් පොඩ්ඩක් හිටන් මං එනවා මං එනවා මං එනවා. හරි හරි ඔය තියෙන්නේ බාන්නේ. Keiner hat die Bombe. BTR එකකින් ගහපන්. අම්මා උඹලා දෙකම ගත්තද එල ආ නෑ මං දෙවිඩේ අරන් නෑ. නෑ නෑ අයියේ උන්ගේ එක අපේ ගාව නෑ. Schnappt euch die Bombe, sie wurde fallen gelassen. මල්ට බැන්ඩට සපෝට් එක දෙන්න, බැන්ඩට සපෝට් එක දෙන්න, බැන්ඩට සපෝට් එක දෙන්න. එච්චර. අම්මට උඩු ගලක් උඩින් ගියේ. මාව කවර් කරපන්. සෝල්ජර් අයියේ තව ටිකක් ඉස්සරහට එන්න වෙනවා ඔයා ඉන්න තැනින්. අම්මට මට වැදුනා BTR එක. මං දුවගෙන එනවා මචං, මට ස්නයිපර් එකෙන් උඹට පේනවා උඹට වදිනවා මචං, මොනවත් කරගන්න බැහැ. නෑ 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 අයියා ඉන්න තැනට අයියා දැන් පොඩ්ඩක් BTR මේ ඉන්න තැන ඉඳන් කවර් කරන්න අමාරුයි අයියේ. ඔව් ඔව්. පොඩ්ඩක් ඉඳන් පොඩ්ඩක් ඉඳන් මං උගේ පැත්තට එනවා. එල එල SF අයියා අන්න ඔතනම ඉඳන් ඉස්ස පස්සට යන්න එපා. මම ඌව මරලා අරගෙන යන්නම් මට කවර් ඕන. Die Bombe wurde fallen gelassen. Holt හරි හරි අපේ ටික ගත්තා. ආ නෑ ඌ එක. හරි ඌව මැරුවා මං. කන්ද උඩ ඉන්න අරු. BTR එකේ ඉන්න මැද්දේ තියෙන කන්ද උඩද අයියේ? කන්ද උඩ නෙමෙයි මේ පාලම උඩ මචං. හයිවේ එකේ. අප්පා ඌ තමයි මට ඉස්සෙල්ලා ගැහුවේ. BTR soldier අයියේ SF අයියේ BTR කාරයා ගහන්න බැරි. මං ඌට මේ එකෙන් අල්ලනවා ගහපල්ලකෝ ඌට. මං ගාව බෝම්බේ බ්‍රදර්ස් කවර් එකක් ඕනේ. අම්මා තොඩු මං මෙතන ඉඳලා ගහපු එක වැදුනා නේ යකෝ ඌට කුඩු වෙන්න. දෙන්නෙක්. එළනේ එළනේ. අම්මට සිරි මේක සුපන් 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 උඩ ඉන්න උඩ ඉන්න උඩ ඉන්න උඩ ඉඳලා මට එකෙක් ගැහුවා බං. ෂිට් ෂිට්. මේ මේක හරියන්නේ නෑ ස්නයිපර් එක. ඉන්නේ අයියේ. හා? මේක C එක තියෙන්නේ උඩ. ඔව් ඔව් ඔව්. පොඩ්ඩක් ඉඳන් කොල්ලා මං එනවා. ආවා. මාත් එනවා. මට උඩ අයියෝ ඒ අයියේ ඒක පාලම උඩ C තියෙන්නේ. Shit fucking shit. මට ගැහුවා බං, මට ගැහුවා මට ගැහුවා මට ගැහුවා බං. ෂිට්. හරි හරි හෙලිකොප්ටර් එක මට කඩ ඌ පිස්සෙක්. අයියේ මං ගාවින් ස්පෝන් වෙන්න මං හෙලිකොප්ටර් එකට අරන් යන්න. යකෝ මං කිල් කීයක් කරනවද එකපාර ඈ? මලිත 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 ආ ඔයා ඔතන ඕක අල්ලගෙන ඉන්න මං ටක් ගාලා බෝම්බේ අරගෙන ඉන්න. මං එන්න දෙන්නම් අයියේ. දීපන් දීපන්. මේ හෙලිකොප්ටර් එක නගින්න. මේ වෙන්ඩින් එකෙක් අරගත්තනේ බෝම්බේ. අන්න සෝල්ජර් අයියේ දැන් ගනි. හරි හරි පොඩ්ඩක් ඉඳන්. ෂිට් උන් ගත්තා උන් ගත්තා. මට ගහන්න බෑ. ගැහුවා ගැහුවා ගැහුවා. Fallen gelassen. SF එහා පැත්තේ කන්ද උඩ ඉඳන් උඹට ගහනවා. සුපුන් උඹ දුවපන් උඹ දුවපන්. Die Bombe wurde fallen gelassen. අයියෝ ෂිට් ෂිට් කොල්ලා. මං එනවා අයියේ. ආ සෝල්ජර් අයියේ නැගපන්. අප්පා ෂිට් බං එතන මොනවත් කරගන්න බැරි වුණා මට පාලම යට හිර වුණානේ. Fucking shit man. Fucking shit. එක එතන හෙන ගේමක් යනවා ඈ. SF අයියාගේ සපෝට් එක ඉතාමත් අත්‍යවශ්‍යයි එතන. ඌ ගහනවා බං, ඌ මාර සපෝට් එකක් දෙනවා අපිට හැබැයි. ඔව් ඔව් නෑ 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 ඌ හෙන සපෝට් එකක් දෙනවා. හරි අයියේ. අන්න ඒකට ගහපන් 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 ලෙගේ. ජය මට නෙමෙයි කිල් එකයි මට එක එක ගහන්න තිබ්බේ. කමක් නෑ කමක් නෑ. වරෙන් මදර්ෆකර්ස්. මාව කවර් කරපන් මං නගිනවා. අයියෝ. BTR එක එනවා SF අයියේ. මනිත මනිත ඔන්න ඔතන ඔහොම කාර් එක දෙනවා මං දුවන උඩට. අයියෝ මට ගැව්වා. අයියෝ ෂිට් ෂිට්. අපේ එකෙක් එතන බෝම්බය අරගෙන දුවපල්ලා. BTR එක දකුණු පැත්තේ BTR එක. අපේ එකෙක් එතන බෝම්බය අරගෙන දුවපල්ලා මොන හරි කරපන්. මාව කවර් කරන්න SF හරි හරි සුපුන් සුපුන් මනිත ඔතන ඉඳන් ගහන්න. සුපුන් මං උඹ පිටිපස්සේ මචං. ඒක තමයි බං ඌට එල්ලෙන්න එපා කිව්වේ. ඔව්. අඩෝ අපේ මල්ලි දෙනවා බං එල්ල. අඩෝ මේක කැප්චර් කරනවද? අර කැප්චර් කරන්න දෙයි උඹලට අපි. Yeah motherfuckers. අප්පා මට වැදුනා බං. We win. අප්පා මට කිල් එක යන්න යකෝ. එල්ල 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 එල්ල. Nice ආ. ඉතින් ඒකේ SF අයියාගේ Best, ආ. කවර් කිරිල්ල නැත්තම් ඔය ගිහිල්ලා ගහන්න වෙන්නේ නෑ. සිරාවට. SL Army 4:14යි බං. ඔව් SF අයියා දීපු කවර් කිරිල්ල ඉඳ තමයි නැත්තම් එකක්වත් ගහන්න වෙන්නේ නෑ. ඌ සිරාවට ඇත්ත වගේ බං අර අර පාලම ගාව දුන්නා ලස්සනට. කැප්චර් කරේ නැද්ද බං ඒක? කැප්චර් කරා මචං. එල්ල එල්ල. ආ එල්ල එල්ල ඒක අනිවාර්ය දාපන්. ඔව්. සුපිරි ගෑවිල්ල ගැහුවේ සෝල්ජර් අයියා අපි ඈ. අඩෝ නිදිමත පොඩ්ඩක්වත් නෑ බං මට නිකන් දවල් ඇරුණා. සිරාවට බං. හැබැයි මං නම් පල්ලෙහා ඉන්න මං ස්නයිප් එක අරගත්ත ඉඳ ඒ මට මාර ගති බං. අඩෝ සෝල්ජර් අයියේ තමුසේ උඩට ගෙනත් දීපු ටික තමයි මං අරන් ගියේ. ඒත් මම අරන් ගියේ SF අයියා කවර් කරපු හින්දා. පට්ට ටීම් වර්ක් එකක්. ඔව් බං..